මගේ හස්බන්ඩ්ගේ තත්ත්වය කොහොමද දැන්? කළු පහන. ඔයාගේ හස්බන්ඩ්ට හැදිලා තියෙන නරක ලෙඩක්. මේක ස්ට්‍රෙස් එකෙන් හින්දා තමයි වෙන්නේ. හැබැයි හොඳ ආරංචිය තමයි මං කියන දේවල් ඒ විදිහටම කරොත් එයාව හොඳ කරගන්න පුළුවන්. අනේ thank you doctor. මම ඩොක්ටර් කියන ඕනම දෙයක් කරන්නම් දැන්. දවසට තුන් වේලම ගෙදරම කෑම හදලා දෙන්න. රෑට එයා කැමතිම කෑම එකක් හදලා දෙන්න. ඕකේ. එයාට ගෙදර වැඩ දෙන්න එපා. පුළුවන් තරම් නිදහසේ ඉන්න දෙන්න. හරි. ඔයාගේ ප්‍රශ්න එයත් එක්ක කතා කරලා එයාව ස්ට්‍රෙස් කරන්න නම් එපා. හැමදාම එයාව සතුටින් තියන්න. ඔයා මං මේ කිව්ව දේවල් ටික මාස 10ක් මාස 12ක් එක දිගට කරොත් ඔයාගේ හස්බන්ඩ් සම්පූර්ණයෙන්ම හොඳ කරගන්න පුළුවන්. හරි ඩොක්ටර්. මං එහෙනම් ගිහිල්ලා එන්නම්. බබා ඩොක්ටර් මොකද කිව්වේ? සෝරි ඩාර්ලිං. ඩොක්ටර් කිව්වා ඔයාගේ ජීවිතේ බේරගන්න විදියක් ඇත්තෙම නෑ කියලා. තුන් වේලම උයන්න මම.